අහපන්, මේක මගේ කතාව නේ. මේක අපේ කතාව. පැය 24 රේස් එකක අපි හැමෝම දුවනවා හති හැර හැර. ඉපදුන දා ඉඳන්ම කරේ ලොකු බෑග් දෙකක්, පොතේ පතේ දැනුමට වඩා හිතේ තිබ්බේ බයක්. ලෝකය ඉල්ලන්නේ දිනුම විතරමයි, හැමදාම පෙරදුන මිනිහට නැහැ මෙහෙ කිසිම ඉඩක් මං දන්නවා. හීන පස්සේ දුවද්දි කකුල් දෙක පැටලෙනවා, වැටුණ තැනින් නැගිටින්න හයියක්ම හිත ඉල්ලනවා. කඳුලක් වැටුණාම හිනා වෙන්නේ කවුද බලපන්, ළඟින් හිටපු හෙවණැල්ලත් කළුවරේ මග ඇරෙනවා. ජීවිතේ කියන්නේ සටනක්, නවතින්න එපා. වැටෙන හැම පාරම හයියෙන් නැගිටපන්, පසුබහින්න එපා. කාලය රත්තරන්, ගෙවෙන තත්පරේ අල්ලපන්. උඹෙම ලෝකෙ රජා වෙන්න, අදම හීන දකින්න පටන් ගනි. සල්ලි පස්සේ දුවලා දුවලා හති වැටුණත් අන්තිමට ඉතිරි වෙන්නේ මතක විතරමයි දැනගන්න. මිනිස්සු විවිධයි මූණු පහුරු ගානවා, හිත ඇතුලේ තියෙන ගින්දර උඹ විතරමයි දන්නේ. ඒක ලියාගන්න අනුන්ගේ පාරක යන්න එපා, උඹෙම පාරක් හදාගනින්. කටු පඳුරු තිබ්බත් ඒකේ ලස්සන උඹම විඳගනින්. අම්මා තාත්තාගේ කඳුලට වටිනාකමක් දීපන්, වැටෙන දවසට උඹ අල්ලන්නේ ඒ දෑත් විතරයි. සටන අත්හරින්න එපා, අත්හරින්න එපා. වැටෙන හැම පාරම හයියක් කරගනින්, හීන පස්සේ පන්නපන්. ජීවිතේ කියන්නේ සටනක්, නවතින්න එපා. වැටෙන හැම පාරම හයියෙන් නැගිටපන්, පසුබහින්න එපා. කාලය රත්තරන්, ගෙවෙන තත්පරේ අල්ලපන්. උඹෙම ලෝකෙ රජා වෙන්න, අදම හීන දකින්න පටන් ගනි. ජීවිතය කියන්නේ දිනුම විතරක් නෙවෙයි, ඒක විඳින එක. Peace.